අද 2022 ජුනි මාස 14 වන අඟහරුවාදා ඉර උදාව පෙරවරු 5:56ට ඉර බැසීම පස්වරු 6:27ට රාහු කාලය දිවා කාලයට දහවල් 2:56 සිට සවස 4:25 දක්වා රාත්‍රී කාලයට අලුයම 2:56 සිට 4:25 දක්වා ඔබ ශුභ කාර්යක නිරත වන්නේ නම් शुभ दिशाव नेगन हिर दिशावाई मारुसिरिन दिशाव बसना हिर दिशावाई मेम पलापल विस्तरे नरबन ओबट ओबे लग्नय संबंधेन किसियम गेटलुवाक एत्नम ओबे नम उपन दिने हा उपन वेलाव पहतिन कमिन करन्न एविट ओबे लग्नय हरियाकारव दनगनीमट अप सहाय वन बव कारणिको मतक करनवा मेष लग्न हिमियोबट सिहिनुवनिन वेड कटेतु आरंभ कल हेकि दिनेकि अध्यापन कटेतु वलदी इता इक्मनिन अवबोध कर गनीमे शक्तिया कैतिवे सूदु क्रीडावे यदेन्नंट जय लबीमे हेकियावक पवती लेखन कलावट संबंध अंशवल विशेष दियुनुवक एतिकरण तत्वयक मतुवे प्रेम संबंधतावलट इतरम शुभदायी अवस्थावन नेत दूदरुवन संबंधेन सतुटुदायी आरंचियक लबे कृषिकार्मिक कटेतुवल नियलेसिटिन पुद्गलयांट वडात वासदायक वे अद दवसेदी उदयसन किसिवक पाने नोकर सूर्या दिसट जले सिन्न ओबे जय वर्णे रतु पहयाई जय अंके अंक नवयाई वृषभ लग्न हिमियोबट अद दवसक आरंभे सिटम क्रियाशीली भावें तोरदिनेकी कल्पवतिन असनीप तत्वयन सुवे प्रेम संबंधतावलट वेडिहिटि आशीर्वादे नुलबीमेन गेटलुकारी तत्वयन मतुवे तम आकल्प इदिरिपत् किरीमेदी अन् अयगे एकगतावन् नडुवे उसस् अध्यापनय संदहा उदव उपकार लबे नीतिय तर्कशास्त्रय वेनि विषयान् केरिहि यमु वू अयट विशेष अवस्थावन् हिमिवे वियदम् अडुवीमेन सितट सेनसिल्लक् ऐतिवे अद दवसेदी गला यन जलयट बुलत् दमन्न ओबे जय वर्णे निल् पहयै जय अंके अंक पहाई मिथुन लग्न हिमियोबट कलाक्तिस्से उत्सुक इल्लीमक दिनागनीमट हेकिवन दिनेकी अन्योन्य अवबोधेन वेडकटेतु किरीमे नेंबुरुवक ऐतिवे रूपलावन्न विलासिता केरेहि सितयोमुवे मुत्रा रोगवेन लिड रोगवलिन मिदीमट हेकिवे उदरे संबंध रोगी तत्वयक उत्सन्न विय हेकि तम ज्ञाति सहोदरेकु समग गेटलु ऐतिवीमे प्रवणतावक पवती दूदरुवन्गे अध्यापन कटेतु अडालवीमको अतपसुवीमक दक्नट लबे वेहस महांसिवी वेड कटेतु कलद प्रतिपल हीनकराई अद दवसेदी धान्याहार दान देन्न ओबे जय वर्णे कोलपहयाई जय अंके अंक पहाई कटक लग्न हिमियोबट मंगल योजनावक पिलिबंद अदहस विनस्वीमे तत्वयक मतुवे प्रेम संबंधतावल बलापुरत्तु सफल नोवन दिनेकी व्यापारिक कटेतु असार्थक वीमेन आदायम तत्वे पहलयाई रेकियावे स्थिरत्वे सह उसस्वीम अपेक्षा कल हेकि दिनेकी पियागे उरुमेट हिमिकमक ऐतिवन अवस्थावन उदाकराई इडकडम देपल पिलिबंद गेटलुकारी तत्वयक मतुवीमट इड ऐत मव मुल्करगत कटेतुवलदी बाधावन मतुवे बद्दट दीम कुलियट दीम वेनि कटेतुवट वडात् शुभदायकयि अद दवसेदी गण देविदुन्ट पुदु पूजावन पवत्वन्न ओबे जय वर्णे क्रीम पहयाई जय अंके अंक देखाई सिंह लग्न हिमि ओबतुल प्रियमनाप पेनुमक मतु करन दिनेकि तमागे नमट लबिन प्रसिद्धिय सह गौरवे तीव्र करन साधक यदे उत्साहवंत वेड कटेतु किरीमट सितयमुवे कालगत वू असनीपतात्यक सुवातट हरीमे नेंबुरुतावक पवती रेकियाकरण स्थाने अर्बुदकारी वातावरणयक निर्माणे वीमट बोहोसेन इडकड पवती रेकियावे स्थावरत्वे पिलिबंदवद प्रवेशम वियुतुई मुदल तत्वे यहपत्वनु एत अद दवसेदी आगमिक सिद्धस्थानेकट हकुरु परित्याग करन्न ओबे जय वर्णे रतु पहयाई जय अंके अंक एकाई कन्या लग्न हिमि दरु पिलसिंद गनीमक पिलिबंद बलापुरत्तु सहगतव सिटिन अयहट सतुटुदायक आरंचियक लबे आदरे दिना गनीमट हेकिवीम सह आदर संबंधतावन वर्धने वन दिनेकी आदायम तत्ते इहलयामिन ओबगे मूल्यमे गेटलु निमकर गनीमे महगु अवस्थावन हिमिवे
දරුවන්ට එතරම් යහපත් නොවේ. ඇස් සම්බන්ධ රෝගාබාධ වලින් ප්‍රවේශම් විය යුතු දිනයකි. සිහි කල්පනාවෙන්තරෝ වැඩ කටයුතු කිරීමෙන් පාඩු සිදුවිය හැකි. අද දවසේදී කළුතල පරිත්‍යාග කරන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. තුලා ලග්න හිමි ඔබ බුද්ධිමත් භාවයෙන් හා සිහි කල්පනාවෙන්තරෝ වැඩ කටයුතු කරන දිනයකි. ශරීර සෞඛ්‍ය පිළිබඳවද ගැටලුකාරී තත්ත්වයන් මතුවේ. ඉගෙනීමට ඇති කැමැත්ත ආශාව හීන කරයි. තමා සන්තක දේපල හෝ තමා සතු වීමට ඇති දේපල පිළිබඳව දැඩි ඇල්මකින් යුතුව කටයුතු කරයි. ජනප්‍රියත්වය ලබා ගැනීම සඳහා තම මතය නිර්භීතව ඉදිරිපත් කිරීමට ක්‍රියා කිරීමක් දක්නට ලැබේ. ගොවිපළවල් ආශ්‍රිත රැකියාවල නිරත අයට වැඩි වාසි අත්කර ගැනීමට හැකිවන දිනයකි. අද දවසේදී දුගීන්ට වියලි ආහාර පරිත්‍යාග කරන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. වෘශ්චික ලග්න හිමි ඔබ තුල සිත එකඟ කරගැනීමේ ශක්තියක් පවතින දිනයක් බැවින් කලබලකාරී තත්ත්වෙන් තොරව වැඩ කටයුතු කිරීමේ හැකියාවක් පවතී. අලුත් ඇඳුම් පැළඳුම් මිලදී ගැනීමට අපේක්ෂා කරන දිනයකි. මුත්‍රා ආබාධ හා සැරව සහිත ගෙඩිවැනි රෝග සුවවීමේ ප්‍රවණතාවක් පවතී. ප්‍රේම සම්බන්ධතා හා විවාහ අපේක්ෂකයන්ගේ ප්‍රාර්ථනා සම්බන්ධයෙන් ගැටලුකාරී තත්ත්වයන් මතු කරයි. ව්‍යාපාරික කටයුතු සාර්ථක වේ. කෘෂිකාර්මික කටයුතුවල නියැලෙන අයට වඩාත් වාසිදායක වේ. අද දවසේදී වැඩිපුර ප්‍රමාණයක් රන්නාභරණ පළඳින්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. ධනු ලග්න හිමි ඔබ වෙනදාට වඩා තම කායික පෙනුම පිළිබඳව කැපවීමක් දක්වන දිනේකි. ධනේ ලැබීමේ අවමභාවයක් පෙන්눔 කරයි. ව්‍යාපාරික කටයුතු වලට වඩා තුනන්දු විය යුතුයි. ලෙඩ දුක් සුවකර ගැනීමේ හැකියාවක් වෙනදාට වඩා පවතී. විවාහ අපේක්ෂකයන්ට සුබ වාතාවරණයක් නිර්මාණය වේ. උසස් පුද්ගලයෙකුගේ ඇසුර ලැබීමේ වාග්ය උදා වේ. බාල සහෝදරයෙකුගෙන් හෝ මිතුරෙකුගෙන් ලාභ ප්‍රයෝජන හිමි වේ. ගායන ශ්‍රේෂ්ඨයේ වැඩමුළු හා විවිධ සංදර්ශන වලට සහභාගී වන අයට ජය ගැනීමට පහසු වේ. අද දවසේදී ගුණවත් කාන්තාවකට රිදී වළලු දෙකක් පරිත්‍යාග කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි. මකර ලග්න හිමි ඔබ ඉදිරිතර තීන්දුව ගැනීමට පසුබට නොවි ක්‍රියා කරයි. ජීවිතයේ තමාට හිමි ස්ථාවරත්වය රැකගනි. ආදායම් තත්ත්වයේ මදක් ඉහළයයි. ප්‍රකාශන කටයුතුවල නියැලෙන පුද්ගලයන්ගේ රැකියා කටයුතු සාර්ථක වේ. ආදර සම්බන්ධතාවන් බිඳ වැටේ. දූ දරුවන්ගේ අධ්‍යාපනය සහ කුසලතාවන් කෙරෙහි ගැටලුකාරී තත්ත්වයන් මතු කෙරේ. දේපල වැඩි දියුණුවට පත්වේ. මිතුර ඇසුර වර්ධනය වේ. බාල සහෝදරයෙකු සම්බන්ධයෙන් සතුටුදායක ආරංචියක් ලැබේ. අරපිරිමැස්මින් කටයුතු කරයි. අද දවසේදී රතු පැහැති වස්ත්‍රාභරණ දුගීන්ට පරිත්‍යාග කරන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 8යි. කුම්භ ලග්න හිමි ඔබට අන් අයගෙන් ලැබෙන සහයෝගය මත උද්‍යෝගෙන් වැඩ කටයුතු කිරීමට හැකි වේ. සෞඛ්‍ය තත්ත්වයේ යහපත් අතට හැරෙයි. අධ්‍යාපන කටයුතු වලදී සාර්ථක වීමට උත්සාහ ගත යුතුයි. දූ දරුවන්ගේ වියදම් අධික වීම සිදුවිය හැකි. ස්ත්‍රීන් යටතේ රැකියාවල නිරත අයට වඩාත් වාසි ලැබේ. ආදරවන්තීන් වෙනදාට වඩා ආදරණීය බැඳීම් ඇති කර ගනි. අක්‍රමවත් රුධිර සංසරණ ක්‍රියාවලියක් පැවති අයගේ එම තත්ත්වයේ ක්‍රමවත් බවක් ඇතිවේ. නඩු හබවලට පැටලී සිටින අයට අවාස සහගත තත්ත්වයන් උදාවනු ඇත. අද දවසේදී දුගීන්ට ඇඳ ඇතිරිලි පරිත්‍යාග කරන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. මීන ලග්න හිමි ඔබ තම ආශාවන් හා සිතුම් පෙතුම් අවබෝධ කරගෙන කටයුතු කළ යුතු දිනයකි. ඕනෑම ක්‍රියාවකට ඉදිරිපත් වීමේ ප්‍රවණතාවක් ඇතිවේ. කෙසේ හෝ ආදායම වැඩි කර ගැනීමට උත්සුක වීමෙන් ගැටලුකාරී තත්ත්වයන්ට මුහුණ දීමට සිදුවේ. ගෘහ නිර්මාණ ශිල්පයේ වැනි කලාත්මක නිර්මාණ කෙරෙහි සිත වඩාත් යොමු වනු ඇත. නිවසේ අලංකරණ කටයුතු පිළිබඳව වෙනදාට වඩා උනන්දු ස්වභාවයක් ඇතිවේ. ඥාතියෙකුගේ පැමිණීමක් බලාපොරොත්තු විය හැකි. අද දවසේදී කෝවිලකට හෝ පන්සලකට ධාන්‍ය වර්ග පූජා කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි.